අයිබෝවන් සිම්පලිකොම් YouTube channel එකට ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එක අපේ 3 වෙනි grammar lesson එක will be. මේ පාඩමෙන් will be වාක්‍ය සඳහා යොදන ආකාරය, will be නැත්නම් වාක්‍ය හදන ආකාරය, ප්‍රශ්න ස්වරූපයේ වාක්‍ය හදන ආකාරය සහ නැත්නම් ප්‍රශ්න ස්වරූපයේ හදන විදිය ගැන තමයි කතා කරන්නේ. ඔයාලා මේ වීඩියෝ එක බලන අලුත් කෙනෙක් නම් lesson 1 සහ 2 බලන්න ඉන්න කියලා මතක් කරනවා. නැත්නම් පාඩම ටිකක් අපහැදිලි වෙන්න පුළුවන්. lesson 1 එකේදී අපි කතා කළා be verbs භාවිතා කරන අවස්ථා. මම මේ වීඩියෝ එකේ ටිකක් මතක් කරන්නම්. ක්‍රියාවක් නැති වාක්‍යයක් ඉංග්‍රීසි වලට හරවද්දී ක්‍රියාව වෙනුවට යොදාගන්නේ අපි be verbs. නැත්නම් non action verb. non action verb ක්‍රියාවක් නැති. ඒ වගේම අපි be verbs lesson 3කට කැඩුවා වර්තමාන අතීත සහ අනාගත ලෙස. පාඩමට අලුත් කෙනෙක් නම් grammar lesson 1 සහ 2 videos බලලා ඉන්න කියලා ආයෙත් මතක් කරනවා. හොඳයි අපි grammar lesson 3 will be verb අනාගත කාල පාඩම කරමු. මුලින්ම බලමු will be වල සිංහල තේරුම මොනවද කියලා. වේවි, සිටීවි, තියේවි. තව දෙයක් තමයි පටල ගන්න එපා මේ will be. be verbs යට තේන්නේ will be. ඔයාලා මේ වාක්‍ය වලට will විතරක් යදුවොත් වාක්‍ය වැරදි වෙනවා. will යොදාන්නේ simple future tense වලදී. අපි ඒක ඉස්සරහට කතා කරන්නේ ඉන්න පාඩමක්. හොඳයි. කලින් am is ආ පාඩමේදී I සමග am භාවිතා කරනවා කියලා ඉගෙන ගත්තා. he, she, it සහ ඕනෑම එක වචනයක් එක්ක is, we, you, they බහුවචන එක්ක ආ භාවිතා කරනවා කියලාත් ඉගෙන ගත්තා. එතකොට දෙවැනි lesson එකෙන් I, he, she, it සහ ඕනෑම එක වචනයක් එක්ක was, we, you, they වැනි ඕනෑම බහුවචනයක් එක්ක verb භාවිතා වෙනවා කියලාත් කතා කළා. හැබැයි will be ඒ විදිහට බෙදන්නේ නැහැ. I, he, she, it සහ ඕනෑම එක වචනයක් එක්ක, we, you, they වැනි සහ ඕනෑම බහුවචනයක් එක්ක will be භාවිතා කරන්න පුළුවන්. වාක්‍යයක් හදන්න කලින් ඉස්සෙල්ලාම වාක්‍ය මොන කාලයට අයත් වාක්‍යයක්ද කියලා බලන්න ඕනේ. සමන් ගුරුවරයෙක් වේවි. මේක ඉදිරියේදී වේවි කියලා හිතන දෙයක්. ඒ කියන්නේ අනාගත කාල වාක්‍යයක්. තව ඊළඟට බලන්න මේ වාක්‍යයේ ක්‍රියාවක් සඳහන් වෙන්නේත් නැහැ. එහෙනම් මේ වාක්‍යෙට be verb එකක් තමයි භාවිතා කරන්න ඕනේ. අනාගත කාල be verb එක will be. ඒක වචනද බහුවචනද කියලා ප්‍රශ්නයක් නැහැ. මේ දෙකටම භාවිතා කරන්නේ will be තමයි. සමන් ගුරුවරයෙක් වේවි. සමන් will be a teacher. මතක තියාගන්න will විතරක් භාවිතා කරොත් වාක්‍ය වැරදි වෙනවා. will be තමයි වාක්‍යයට අනිවාර්යයෙන්ම යොදන්න ඕනේ. සමන් ගුරුවරයෙක් නොවේවි. නොවේවි වාක්‍ය නැත් අර්ථයට තමයි හරවන්න ඕනේ. වාක්‍යයකට not දීමෙන් වාක්‍ය නැත් අර්ථයක් බවට පත් වෙනවා. සමන් will not be a teacher. සමන් ගුරුවරයෙක් නොවේවි. will not කෙටි කරලා භාවිතා කරන්නත් පුළුවන්. will not කෙටි කළාම won't. සමන් won't be a teacher. සමන් ගුරුවරයෙක් නොවේවි. ඊළඟ උදාහරණය බලන්න. සමන් ගුරුවරයෙක් වේවිද? වාක්‍යයේ will මුලට ගත්තම වාක්‍ය ප්‍රශ්න ස්වරූපයට හැරවෙනවා. සමන් ගුරුවරයෙක් වේවිද කියලා ප්‍රශ්නය අහන්නේ will සමන් be a teacher. මේ අවස්ථාවේදී will විතරයි වාක්‍ය ඉදිරියට ගන්නේ. will සමන් be a teacher. සමන් ගුරුවරයෙක් නොවේවිද? වාක්‍ය නැත් අර්ථයේ ප්‍රශ්නයක් තමයි මේ වාක්‍යෙන් අහන්නේ. නැත් අර්ථයේ නම් වාක්‍යට not යොදන්න ඕනි. ප්‍රශ්න ස්වරූපයට හරවන්න නම් will ඉදිරියට ගන්න ඕනි. සමන් ගුරුවරයෙක් නොවේවිද? will සමන් not be a teacher. මේ වාක්‍යයේ will not කෙටි කරලා won't ලෙස ලියන්නත් පුළුවන්. එතකොට වාක්‍යෙන්නේ won't සමන් be a teacher. කමල් හෙට ගෙදර ඉඳීවි. කමල් will be at home tomorrow. කමල් හෙට ගෙදර නැති වේවි. වාක්‍යයට
will සමග not යොදනවා. Kamal will not be at home tomorrow. will not කෙටි කරලා won't යොදලා වාක්‍ය කියන්න පුළුවන්. Kamal won't be at home tomorrow. Kamal හෙට ගෙදර ඉඳීවිද? will වාක්‍ය මුලට ගන්නවා. will Kamal be at home tomorrow? Kamal හෙට ගෙදර නැති වේවිද? will Kamal not be at home tomorrow? will not කෙටි කරලා won't වාක්‍ය මුලට අරන් කියන්න පුළුවන්. won't Kamal be at home tomorrow? ලිපිය මේසේ උඩ තියේවි. The letter will be on the table. ලිපිය මේසේ උඩ නැති වේවි. The letter will not be on the table. නැත්නම් the letter won't be on the table. ලිපිය මේසේ උඩ තියේවිද? Will the letter be on the table? ලිපිය මේසේ උඩ නැති වේවිද? Will the letter not be on the table? නැත්නම් won't the letter be on the table? ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. අලුතෙන් වීඩියෝ එකක් දාපුවම notification එක ගෙන්න ගන්න bell icon එකත් click කරලා තියන්න. සුබ දවසක්.